සුබ දවසක් හැමෝම අදත් පිළිගන්නවා YouTube නාලිකාවේ අලුත්ම වීඩියෝ එක වෙනුවෙන්. අද දවසේත් වැදගත් මාතෘකාවක් සම්බන්ධව කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අද දවසේ මේ පටන් ගන්නෙ අපේ Pascal වීඩියෝ මාලාවේ 4 වෙනි වීඩියෝ එක නැත්නම් 4 වෙනි පාඩම. ඉතින් මීට කලින් මම Pascal සම්බන්ධව කතා කරා වීඩියෝ 3කින්. ඉතින් Pascal මෘදුකාංගය කියන්නේ මොකක්ද, කොහොමද අපි ඉන්ස්ටෝල් කරගන්නේ, ඒත් එක්කම කොහොමද මේකේ ප්‍රෝග්‍රෑම් ලියන්නේ කියන එක මම ඔයත් එක්ක මේක කතා කරලා තියෙනවා. එහෙමනම් හැමෝටම ආරාධනා කරනවා අද වීඩියෝ එක බලන්න කලින් මීට පෙර මම කරපු Pascal සම්බන්ධ වීඩියෝ පාඩම් 3 බලන්න කියලා. මේ තින්නේ පාඩම් 3. මෙන්න මෙතන අපිට පළවෙනි පාඩම තියෙනවා. ඒකේ මාතෘකාව දාලා තියෙනවා Pascal ඉන්ස්ටෝල් කරන විදිහ සම්බන්ධ. මේ තියෙන දෙවෙනි මාතෘකාව how to run Pascal program in command prompt කියන මාතෘකාව. ඊට පස්සේ තුන්වෙනි මාතෘකාව තියෙන්නේ Pascal භාවිතයෙන් තියෙන සරල ගැටලු කීපයකට උත්තර හොයන විදිහ. ඉතින් මෙන්න මේ විදිහට වීඩියෝ පාඩම් 3ක් විදි කරලා තියෙනවා. මේ හැම එකක්ම නරඹන්න. ඊට පස්සේ අද දවසේ 4 වෙනි පාඩමට සහභාගී වෙන්න. එහෙමනම් මම දැන් සූදානම් වෙන්නේ Pascal වල 4 වෙනි පාඩම පටන් ගන්න. ඔයාලට මතකයි නම් තුන්වෙනි පාඩමේදී අපි කතා කරපු මාතෘකාව මොකක්ද කියලා. තුන්වෙනි පාඩමේදී මම ඔයාලට කියලා දුන්නා කොහොමද අපි Pascal භාවිත කරලා සරල ගණිතමය ගැටලු වලට උත්තර හොයාගන්න කියලා. සාමාන්‍යයෙන් ඔයාලා 6 පන්තියේ ඉඳලා එහෙම නැත්නම් පාසලේදී ඉගෙන ගන්නවා වගන්තිලිය විසඳුම් වර්ගයේ ගණන්. අනේ වගේ ගැටලුවක් ආවොත් අපි කොහොමද ඒකට උත්තරයක් හොයන්නේ කියලා මම ඔයාලට කතා කරා. ඉතින් ඔයාලට මතක ඇති ඒ ගාන මේ තියෙන්නේ ඒ ගණන් දෙක. ඉතින් අපි පළවෙනි අවස්ථාවේ කතා කරා පැයකට රුපියල් 500 බැගින් වැටුප් ලබන සේවකයෙකු පැය 15ක් වැඩ කළේ නම් ලැබෙන වැටුප ගණනය කරන්න කියන ප්‍රශ්නයක් උත්තරයක් හෙව්වා. ඉතින් අපි ඒක හෙව්වා පැයක ගෙවීම රුපියල් 500යි නම් පැය ගණන 15යි නම් වැටුප හොයනවා අපි පැයක ගෙවීම ගුණ කරලා පැය ගණනෙන්. මේ තියෙන ප්‍රෝග්‍රෑම් එක. ඉතින් මේ ප්‍රෝග්‍රෑම් එකේදී මේ ප්‍රෝග්‍රෑම් එක මුලින්ම මම නැවත කියලා උත්සාහ කරන්නේ මොකද අපි මේක කලින් කතා කළා. ඉතින් මේ ප්‍රෝග්‍රෑම් එකේ තිබුණ ගැටලුවක් තමයි. එහෙම නැත්නම් මේ ප්‍රෝග්‍රෑම් එකේ සීමාවක් තමයි මෙතනදී අපිට මේ වැටුප තමයි අපි දැන් හොයන්නේ. ඒ වැටුප හොයද්දී අපි අනිවාර්යයෙන්ම මේ වැටුප පැයකට රුපියල් 500යි. ඒත් එක්කම පැය ගණන 15යි. මෙන්න මේ ගණන් දෙකට යටත්ව තමයි උත්තරය හොයාගන්නේ. ඉතින් බැරි වෙලාවත් යම්කිසි සේවකයෙක් කිව්වොත් එහෙම රුපියල් 750ක දෛනික වැටුපක් ලබන කෙනෙක්. එයා වැඩ කළ පැය ගණන 20ක් නම් අපිට මේ කෝඩ්ස් ටික පාවිච්චි කරලා එහෙම නැත්නම් මේ ප්‍රෝග්‍රෑම් එක පාවිච්චි කරලා ඒ ගැටලුවට උත්තරයක් හොයාගන්න බෑ. ඉතින් මම ගිය සතියේ වීඩියෝ එකත් නැත්නම් පහුගිය වීඩියෝ එකත් මේ ගැන කතා කරා. මේ ගාන තියෙන ගැටලුවක් නැත්නම් මේ ගාන තියෙන සීමාවක් තමයි අපිට ඕනෑම අගයක් ඇතුළත් කරලා මේ ගාන හදාගන්න අමාරුයි. ඉතින් අද දවසේ වීඩියෝ එක මම කතා කරනවා මේ ගණන් දෙකම අපි අද දවසේ හදනවා අපට අවශ්‍ය කරන අගය ඇතුළත් කරලා උත්තර ගන්න පුළුවන් වෙන විදිහට. එහෙමනම් අපි මේ ප්‍රෝග්‍රෑම් එක මෙහෙම තියාගෙන මේක අපි එඩිට් කරමු කොහොමද මේ දේ කරගන්නේ කියලා. එහෙමනම් අපි ගැටලුව මේ වෙලාවේ මම මෙහෙම තියාගෙන නැත්නම් මම මෙහෙම කරනවා. මම මෙතන අලුතෙන්ම ගැටලුව ටයිප් කරගන්නවා. ටයිප් කරගෙන අපි ඊට අදාළව උත්තරේ හොයාගන්න බලමු. ඉතින් අපේ ගැටලුව තමයි ඕනෑම පැයකට කරන ගෙවීමක් හා පැය ගණනක් ඇතුළත් කළ විට ගෙවිය යුතු වැටුප සෙවීම. මම හිතනවා තේරෙනවා මේ වැඩේ. අපි ඕනම අගයක් දැම්මම පස්සේ උත්තරේ හොයාගන්නයි මේ ප්‍රෝග්‍රෑම් එක වෙනස් කරන්න හදන්නේ. හරි, ඕනෑම පැයකට කරන ගෙවීමක් හා පැය ගණනක් ඇතුළත් කළ විට ගෙවිය යුතු වැටුප සෙවීම. දැන් අපි මේ ප්‍රෝග්‍රෑම් එකේ කොපියක් පහළට ගමු. අපි ඊට පස්සේ එඩිට් කරමු. ඉතින් මම මේක මෙහෙම කොපි කරගන්නවා. හරි. එහෙනම් දැන් මෙතනදී අපි කරන පළවෙනි වැඩේ තමයි මේකෙදී අපි තේරුම් ගන්න ඕන ප්‍රධාන දෙයක් තමයි මේ ප්‍රෝග්‍රෑම් එකේ අනිවාර්යයෙන්ම ඉන්පුට් එකක් තියෙනවා. ඔයාලට මතකයි අපි කලින් ප්‍රෝග්‍රෑම් එකේදී මෙතන අවුට්පුට් කියලා විතරයි දැම්මේ. ඒ නිසා මෙතනදී අපි දැන් ඉන්පුට් කියන වචනේ දාන්න ඕන. මොකද මේ ප්‍රෝග්‍රෑම් එකේදී අපි මේ පැයකට කරන ගෙවීම සහ පැය ගණන කියන විචල්යන් දෙකේ අගයන් අපි ඇතුළත් කරනවා. ඒ නිසා අනිවාර්යයෙන් මෙතන ඉන්පුට් එක ටයිප් කරන්න. හැබැයි ඉතින් මෙතන එහෙම ටයිප් නොකරත් ප්‍රශ්නයක් නැහැ, මේ ප්‍රෝග්‍රෑම් වැඩ කරනවා. නමුත් අපි සම්ප්‍රදායක් විදිහට ටයිප් කරලා තියෙනවා. ඊට පස්සේ අපිට මේ විචල්යන් ටික එහෙම ඕනේ වෙනවා. hourly rate කියන්නේ පැයකට කරන ගෙවීම, number of hours කියන්නේ පැය ගණන, salary කියන්නේ වැටුප. මේ විචල්යන් තුන අපිට එහෙම අවශ්‍ය වෙනවා. ඊට පස්සේ begin කියලා තියෙනවා. මෙන්න මෙතන තමයි වෙනසක් කරන්නේ. begin එකෙන් පස්සේ අපි කියන්න ඕන මේ ප්‍රෝග්‍රෑම් එක රන් කරන කෙනාට අපි කියන්න ඕන දැන් ඔයා පැයකට කරන ගෙවීම ඇතුළත් කරන්න කියලා. අපි use එකෙන් input එකක් මේ ගන්න ඕන.
ඉතින් මේ වැඩේ කරගන්න මම පාවිච්චි කරන කමාන්ඩ් එක තමයි right ln කියන එක. right ln වරහන්තු ටයිප් කරනම quotation marks ඇතුලේ enter hourly rate කියලා. enter hourly rate. ඒ කියන්නේ පැයකට කරන ගෙවීම ඇතුළත් කරන්න. ඊට පස්සේ quotation marks වහලා වරහන වහලා semicolon දානවා. ඊට පස්සේ enter කරනවා. දැන් මෙන්න මේ වාක්‍ය enter hourly rate කියන වාක්‍ය ස්ක්‍රීන් එකේ පේනකොට මොකද යූස් කරන්න ඕන? එයා පැයකට කරන ගෙවීම දාන්න ඕන. ඒ දැම්ම ගමන් අපි දැනගන්න ඕන මේක ගබඩා කරගන්න මෙන්න මේ hourly rate කියන විචල්ලය. අගයක් යූස් දානවා. අපි ඒක ගබඩා කරනවා hourly rate කියන විචල්ලේ. ඉතින් ඒ දේ කරගන්න භාවිතා කරන කමාන්ඩ් එකක් අපි read කියලා. මම තියාගන්න මේක read ln නෙමෙයි. අපි කලින් read ln පාවිච්චි කරා. දැන් දෙන්නේ read කියන එක. ඉතින් වරහන් තුල අපි දාන්නේ hourly rate කියලා විතරයි. මොකද ඒකේ ඒ කියන්නේ quotation marks අපි මේකේ දාන්නේ නැහැ. ඔයාලට මතක ඇති මේ quotation mark දැම්මොත් එහෙම ඒ තුල පෙන්න දේ ප්‍රෝග්‍රෑම් එක රන් වෙද්දී අපිට ස්ක්‍රීන් එකේ පේනවා. හැබැයි විචාල්ලක නමක් දැම්මොත් ඒ විචාල්ලයට පැවරෙන අගය තමයි භාවිතා වෙන්නේ තෙන්දී. ඇත්තටම මේ read command නිසා මොකක්ද වෙන්නේ? අපි දාන අගය hourly rate කියන විචාල්ලේ ගබඩා වෙනවා. එහෙනම් අපිට මේ වගේම තවත් ප්‍රකාශයක් අවශ්‍ය right ln කියලා. right ln වරහන් තුල අපි දානවා. දැන් අපි ඉස්සෙල්ලා hourly rate එක ගත්තා. දැන් අපි ගන්න ඕන enter number of hours. පැය ගාන අපි දැන් ගන්න ඕන. ඉතින් මම type කරනවා number of hours කියලා. පැය ගාන ඇතුළත් කරන්න. ඊට පස්සේ ඔයාලා හිතා ගන්න පුළුවන් දැන් මොකක්ද ඊගාව command එක read අපි ගබඩා කරගන්න මොකේද hours කියන එකේ. එහෙම නැත්නම් number of hours කියන එකේ. අපි type කරේ එහෙම විචාලේ number of hours. හරි. ඔන්න මෙන්න මේ commands දෙක නිසා මොකද්ද වෙන්නේ? user ට පේනවා වාක්‍යයක් enter hourly rate කියලා. එයා ඒ අගේ දැම්මට පස්සේ ඒක ගබඩා වෙනවා hourly rate කියන විචාලේ. මෙතෙන්දි මොකද්ද වෙන්නේ? user ට වාක්‍යයක් පේනවා enter number of hours කියලා. ඒ වාක්‍ය පේනකොට එයා value එකක් දානවා, අගයක් දානවා. ඒ අගේ ගබඩා වෙනවා number of hours කියන විචාලේ. ඊට පස්සේ අපිට මෙන්න මේ දෙක අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් මොකද අපි ඒක කලින් ගානදී පාවිච්චි කරේ. මෙතෙන්දී අපි අගයන් දෙකක් එහෙම පාවිච්චි කරන්නේ නැති නිසා. එහෙනම් ඊගාවට අපිට මේ command එක එහෙම පාවිච්චි කරන්න පුළුවන්. salary සමානයි hourly rate ගුණ කරනවා number of hours වලින්. salary සමානයි hourly rate ගුණ කරනවා number of hours වලින්. පැයකට කරන ගෙවීම ගුණ කරන්න ඕන අපි පැය ගානෙන්. ඒක තමයි අපි ඉස්සෙල්ලා හදපු ගානෙත් තියෙන්නේ. ඊට පස්සේ right ln your salary is. මෙන්න මේ your salary is කියන වාක්‍ය ශ්‍රේණිය අපිට පේනවා. ඊට පස්සේ මෙන්න මේ salary වලට ගත්ත අගේ මෙතන පේන්න ඕන. හරි. ඉතින් ඔයාලට මේ වෙලාවේ මේ notepad file එකේ පරණ type කරපු program එක නැත්නම් ඔයාලා මේ වීඩියෝ එක බලනකොට මේක pause කරලා මේ program එක type කරගන්න. ඔයාලා මේ steps තේරුම් ගත්තා නම් මේක හරි. ඊට පස්සේ මේක run කරලා බලමු. එහෙනම් දැන් මේක සාර්ථකයි මම හිතන විදිහට අපි මේක copy කරගෙන ඊට පස්සේ මේක බලමු run කරගන්න. ඊට කලින් මම ආශ්‍රයක් වාට කියලා දෙන්නම්. මෙන්න මේ තියෙන්නේ විචලන හඳුන්වා දීම. මේ ගාන හදා ගන්න අපිට විචලන තුනක් අවශ්‍යයි. පැයකට කරන ගෙවීමයි, පැය ගානයි, වැටුපයි. මෙන්න මේ තියෙන්නේ පැයකට කරන ගෙවීම ඇතුළත් කර ගැනීමට භාවිතා කරන ප්‍රකාශන දෙක ඇතුළත් කිරීමට සහ ඒ ගබඩා කිරීමට. enter hourly rate casting එකේ පෙන්නන්න. ඊට පස්සේ අගයක් type කරනවා user මේ ප්‍රෝග්‍රෑම run කරනගෙන. ඊට පස්සේ අපි අගේ hourly rate කියන විචාලේ ගබඩා කරනවා. මෙන්න මේ වාක්‍ය දෙකෙන් නැත්නම් මේ commands දෙකෙන් මොකක්ද වෙන්නේ? enter number of hours කියන වාක්‍ය ශ්‍රේණියක පේනවා. අගයක් දැම්මම පස්සේ user විසින් නැත්නම් පරිශීලකයා විසින් ඒක අපි ගබඩා කරගන්නවා number of hours කියන විචාලේ. මෙතෙන්දි වෙන්නේ මොකද්ද? salary එක calculate වෙනවා. දැන් මෙතන hourly rate කියන තැනට එන්නේ උඩින් අර ඇතුළත් කරපු අගය. number of hours කියන තැනට එන්නේ උඩින් ඇතුළත් කරපු අගය. මෙතනදී වෙන්නේ මොකද්ද? උත්තරේ ප්‍රදානය කරනවා. your salary is කියලා වාක්‍යයක් පෙන්නයි. ඊට පස්සේ salary වලට ගන්න අගය මෙතන පෙන්නනවා. හරි. අපි දැන් මේක copy කරගමු. මම select කරා edit වල copy තේරුවා. ඊට පස්සේ මම මේක minimize කරලා තියලා free Pascal ID එක ගන්නවා. ඒකේ file new ගිහිල්ලා මම මේ program එක paste කරගන්නවා. හරි මම edit ගිහිල්ලා paste from windows දෙනවා. ඔයාලට මතක මේ steps ටික මොන අපේ program එකේ තියෙනවා. එහෙනම් අපි දැන් මේක දැන් මෙතන අපිට බලන්න දෙයක් නෑ. අපි copy කරපු එක තියෙනවා. මේක save කරගමු. මම file save as කියලා මේක save කරනවා. මම මේකට නමක් දෙනවා. salary cal මම මේකට දෙනවා ඇත්තටම salary cal 5 වගේ .pas. මොකද මගේ කම්පියුටර් එකේ මේ හා සමාන නම් තියෙන programs කීපයක් දැන් තියෙනවා. ඔයාලා කැමති නමක් දෙන්න පුළුවන්. අනිවාර්යයෙන්ම තියන්න .pas කියන කොටස ලබා දෙන්න. ඊට පස්සේ okay කරනවා. හරි. මේක ඇත්තටම දැනටමත් නමක් තියෙනවා කිව්වා මේ නමින්. ඒ නිසා එක මම yes කියලා දෙනවා මෙතනදී. ඒක ප්‍රශ්නයක් නැහැ. හරි. දැන් මම මේක compile කරමු. මම compile කියන අවස්ථාවත් ඔයාලට මතකයි compile කරනවා කියන්නේ මොකක්ද කියලා. මේක අපි convert කරනවා එක බිඳුව බවට නැත්නම්
මේක අපි හරවනවා යන්ත්‍ර භාෂාව බවට. ඉතින් ඔන්න සාර්ථකයි වැඩි කම්පයුටර් සක්සස්ෆුල් මැසේජ් එකක් ආවේ. ප්‍රෙස් එන එක අපි එන්ටර් කී ප්‍රෙස් කරනවා. දැන් අපි මේක රන් කරමු. රන් කියන කමාන්ඩ් එක පාවිච්චි කරලා. ඔන්න දැන් අපි බලාපොරොත්තු වෙන මැසේජ් එකක් enter hourly rate කියලා පෙන්නයි කියලා. අපි බලමු මේක පෙන්නන්නේ නැද්ද කියලා. ඔන්න වැටෙනවා ඒක. enter hourly rate. හරි. එහෙනම් අපි දාමු පැයකට කරන ගෙවීම හිතමු 750යි කියලා. 750යි. ඊට පස්සේ මම enter කරනවා. enter කී ප්‍රෙස් කරනවා. දැන් අහනවා අපේ enter number of hours කියලා මම දානවා 10 කියලා. උත්තරේ ඒකට අපිට ලේසි ගන්න 75000 එන්න ඕනේ නේද? එහෙනම් enter number of hours 10යි. අපි දැන් enter කරමු. ඊට පස්සේ මම ආන්සරයක් මෙන්න මේ run කියන කමාන්ඩ් එක ක්ලික් කරලා පස්සේ උත්තරේ පේනවා. මේ තියෙන උත්තරේ. enter number hourly rate 750යි. enter number of hours 10යි. your salary is 7500. your salary is 7500 rupees. හරි නේද? එහෙනම් ඔන්න දැන් ඔයාලට තේරෙනවා ඔයාලා අර තුන්වෙනි වීඩියෝ එකේදී මම කියලා දුන්න විදිහට නෙමෙයි මේක උත්තරය ආවේ. අපිට පුළුවන් අවශ්‍ය ආගයක් මේකේ දෙන්න. අපිට පුළුවන් අවශ්‍ය එහෙම නැත්නම් වෙනස් වෙන විදිහක් යන ලබා දෙන්න. මේලා මම දානවා තව උත්තර කීපයක් දාලා බලමු. මම මේකේ hourly rate එක දානවා 1000යි කියලා. 1000 දැන් මම enter කරා. number of hours මම දානවා 20යි කියලා. එහෙනම් enter කරලා පස්සේ උත්තරය අපිට පෙන්නයි your salary is කියලා. උත්තරය පෙන්නනවා මෙන්න your salary is 20000. එහෙනම් අපිට තේරෙනවා මොකද්ද මේ වෙනස කියලා. ඉතින් ඇත්තට මේ ප්‍රෝග්‍රෑම් එක ගොඩක් සාර්ථක ප්‍රෝග්‍රෑම් එකක්. ඒකට අපිට ඕනම සේවකයෙක්ගේ ඕනම දෛනික වැටුපකට ඕනම පැය ගානකට අදාළව අපිට මේ උත්තර ටික ලබා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන ප්‍රෝග්‍රෑම් එක ඔයාලා මේක නැවත වතාවක් ක්‍රියාත්මක කරලා බලන්න. අඩුපාඩුවක් තිබ්බොත් මේ ටික බලන්න ආයසරයක් නිවැරදිව ටයිප් කරලා උත්සාහ කරලා බලන්න. එහෙනම් ඔන්න අපේ පළවෙනි ප්‍රෝග්‍රෑම් එක සාර්ථක වුණා. අපි දෙවෙනි ප්‍රෝග්‍රෑම් එකට යන්. එදා මම ඔයාලට කතා කරන්නේ මේවා ගැටලුවකුත්. ඒක තමයි කිලෝමීටර් 500ක දුරක් පැයට කිලෝමීටර් 50ක වේගයෙන් ගමන් කිරීමට ගතවන කාලය සොයන්න කියන එක. කිලෝමීටර් 5000ක දුරක් පැයට කිලෝමීටර් 50ක වේගයෙන් ගමන් කිරීමට ගතවන කාලය. ඉතින් අපි දැන් මේ කතා කරන්නේ ගැලුව විසින විදිහට සම්බන්ධව. ඉතින් අපි ගත්තා විචල්‍යයක් දුර සමානයි 5000යි. වේගය සමානයි 50යි. දැන් කිලෝමීටර් 5000ක දුරක් ගෙවන්න ඕන පැයට කිලෝමීටර් 50ක වේගයෙන් තමයි යන්නේ. එතකොට අපි දන්න සූත්‍රය තමයි වේගය සමානයි දුර බෙදීම කාලය කියන එක. ඒක අපි අපරවශ්‍ය පදයෙන් වෙනස් කරගත්තා හදාගත්තා කාලය සමානයි දුර බෙදීම වේගය කියලා. මොකද අපි මෙතන අහන්නේ කාලය. ඒතකොට කිලෝමීටර් 5000ක් යන්න පැයට කිලෝමීටර් 50ක වේගය යනවා නම් අපි කාලය හොයන්නේ මේ 5000 බෙදෙනවා 50න්. ඉතින් මේ ගාන හදාගන්න අපි මෙන්න මෙහෙම ප්‍රෝග්‍රෑම් එකක් ලිව්වා. program speed cal output var distance speed time real. මෙතන මේ distance speed time කියන්නේ real වර්ගයේ දත්ත මේ බෙදීමක් තියෙන නිසා real කියලා දැම්මේ. ඊට පස්සේ begin distance සමානයි 5000යි speed සමානයි 50යි time සමානයි distance බෙදෙනවා speed එකෙන් 5000 බෙදෙනවා 50න්. ඊට පස්සේ අපිට message එකක් එනවා you will spend time, hours read l n. හරි. ඔයාලා මම යෝජනාවක් කරනවා. ඔයාලා දැන් අපි මම ඔයාලට මේ පළවෙනි ප්‍රෝග්‍රෑම් එක කියලා දුන්නා. ඉතින් මේ විදිහටම ඔයාලා මේ දෙවෙනි ප්‍රෝග්‍රෑම් එකත් වෙනස් කරගන්න ඕන. මොනවද දාන්නේ? අපි වෙනස් වෙන විදිහේ ඕනම distance එකක් දානවා. speed එකකුත් දානවා. ඒ දැම්මම සූත්‍රෙ එන්න ඕන. ඉතින් ඔයාලා මම මේ වීඩියෝ එකේ මේ දේ කියලා දෙන කලින් ඔයාලට පුළුවන් මේක හදලා බලන්න. වීඩියෝ එක පොඩි වෙලාවක් නවත්තන්න notepad එකේ මේක හදලා බලලා ඒක ටෙස්ට් කරලා මගේ වීඩියෝ එක බලලා ඒ ටික හරිද කියලා බලා ගන්න. එතකොට ඔයාලා මේක සාර්ථකයි. ඔයාටම මේක හොඳ තේරුම් ගන්න අවස්ථාවක් තියෙනවා. එහෙනම් අපි මෙතන මම ඒක ගාන ටයිප් කරගන්නම්. මම මෙතන ටයිප් කරගන්නම් මේ ගාන කොහොමද අපි හදන්නේ කියලා. මෙතෙන්දී අපි ටයිප් කරගමු වේගය හා දුර. ඕනෑම අගයක් ලබා දුන් විට කාලය සෙවීම. හරි මේක අපේ වැඩේ. එහෙනම් මම දැන් කරන්න කලින් කරා වගේම අපේ පරණ ප්‍රෝග්‍රෑම් එකේ කොපියක් විතර දාගන්නවා. ඔයාගාව මේ ප්‍රෝග්‍රෑම් එක කියලා නැත්තම් ඔයාලා මේක ටයිප් කරගන්න. ඊට පස්සේ මේක අපි එඩිට් කරමු. දැන් ඔන්නෝමයි තියෙන්නේ. එහෙනම් program speed calculator අපි ඒක තියමු එහෙමම var distance speed time real. එහෙනම් මේකේ දුර වේගය කාලය කියන විචලනයකට අවශ්‍ය අපි ඉංග්‍රීසි සමයට පාවිච්චි කරා. begin distance සමානයි 5000යි. දැන් ඒ වාක්‍යය අපිට හරියන්නේ. අපි දැන් මොකක්ද දානු කමාන්ඩ් එක වර මතකයි right ln. right ln දානවා වරහන් පටන් අරගෙන. හරි මම සිංහලෙන් ටයිප් කරේ ඉංග්‍රීසියෙන් ටයිප් කරන්න ඕන. හරි right ln ඊට පස්සේ වරහන් පටන් ගන්න මම දානවා මෙතන enter distance කියලා. distance quotation වහලා වරන් වහලා සිංහලෙන් දානවා. ඉතින් මේ වාක්‍ය දැක්කට පස්සේ මොකද කරන්නේ user මේක distance එක දානවා. ඊට පස්සේ අපි ඒක ගබඩා කරගන්න ඕන distance කියන
විචල්්‍ය. අර කලින් කරා වගේම තමයි. හරි ඔයාලා දැන් මේක හදලා තියෙන්නේ චෙක් කරගන්න ප්‍රෝග්‍රෑම් එක ඔයාලා ගත්ත එක්ක. ඊට පස්සේ මම දාලා මෙතන right එකෙන් තවත් ප්‍රකාශනයක් අපි දාමු enter speed කියලා. ඊට පස්සේ ඒකත් රීඩ් කරගන්නවා අපි ස්පීඩ් කියන විචල්‍යයට. හරි. දැන් අපිට මේ දෙක අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද ඒක තියෙන්නේ අගයන් පැවරීමක්. අගයන් දෙකක් විතරයි තියෙන්නේ. දැන් ඔන්න මේක හරි. එහෙනම් මෙන්න මෙතනදී distance එක දානවා. ඒ දාන distance කියන විචල්‍ය එක අපඩ කරගන්නවා. මේකෙදී speed එක දානවා. ඊට පස්සේ ඒක speed කියන විචල්‍ය එක අපඩ කරගන්නවා. මේකෙදී time එක calculate වෙනවා. distance එක බෙදලා speed එකෙන් දුර බෙදලා වේගයෙන්. එහෙනම් ඊට පස්සේ you will spend කියලා වාක්‍යයක් පෙන්නලා අදාළ කාලය පෙන්නලා ඊට පස්සේ hours කියලාත් පෙන්නනවා. ඉතින් මේ විදිහේ output එකක් ගන්නෙ කොහොමද කියන එක මේ වාක්‍යයක් හදාගන්න විදිහ අපි ගිය සති කතා කරා මේක. ඉතින් ඒ නිසා ඔයාලට ඒක තේරෙනවා. අපි මේක type select කරගෙන දැන් copy කරගමු. මම copy කරනවා මේක. ඊට පස්සේ අපි Pascal program එකේ මේක copy කරලා බලමු. file new ගියා. edit paste from windows කියා මෙන්න මෙහෙම අපේ ප්‍රෝග්‍රෑම් එක තියෙනවා. අපි දැන් මේක save කරමු. මම යනවා file save as. මම මේක නමක් දෙනවා speedcal.pas කියලා enter කරගන්නවා. ඊට පස්සේ මම මේක compile කරනවා. මෙන්න message එකක් ආවා errors මුකුත් නැහැ enter කරමු. ඊට පස්සේ මේක run කරමු. මම run කියන command එක දෙනවා. එවනම් අපෙන් මෙන්න මේ විදිහට ප්‍රශ්නයක් අහනවා in distance කියලා. අපි distance එක දාන්න මම දානවා මෙතන 7000 කියලා enter කරනවා. enter speed අපි දාමු 70යි කියලා speed එක enter කරමු. ඊට පස්සේ අපිට උත්තරේ පෙන්නයි run ගියාම ඔන්න you will spend මෙන්න මේ වගේ 100 hours කියලා එන්න ඕන. අපි දැන් කතා කරා මේ උත්තරේ එන විදිහ විද්‍යාත්මක අංකයෙන් පෙන්නන්නේ බෙදීමක් කරාට පස්සේ ඉතින් මේක ඉලක්කම් දෙකක් මෙතන තියෙනවා දාලා දෙක ඉලක්කම නිසා මෙතන දශම ස්ථාන දෙකක් අපි දකුණු පැත්තට බලනවා 100යි. පැය 100ක් ගම යනවා. එහෙනම් 7000 බෙදීමු 70 උත්තරේ 100 තමයි. එහෙනම් මෙන්න මෙහෙමයි අපි උත්තරය අරගන්නේ මේ වැඩේට. එහෙනම් අපි අද දවසේ ප්‍රෝග්‍රෑම් දෙකක් ගැන කතා කරමු ඔයත් එක්ක. ඒ කතා කරපු ප්‍රෝග්‍රෑම් දෙක මොකද්ද අපි කතා කරේ? අපිට අවශ්‍ය අගයන් දීලා අපි කොහොමද උත්තරයක් ලබා ගන්න කියලා ප්‍රෝග්‍රෑම් එකකදී එහෙම නැත්නම් Pascal ප්‍රෝග්‍රෑම් එකකදී. ඉතින් මෙහෙම අපි මේ මාතෘකාව කතා කරන්නේ. ඉතින් මේ අනුව ඔයාලට පුළුවන් විවිධ විදිහට හිතලා විවිධ වර්ගයේ ගැටලුවට උත්තර හොයාගන්න අපිට අවශ්‍ය කරන ඕනෑම අගයක් දාලා output එක ලබා ගන්න පුළුවන් විදිහ එකක්. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන දෙයක් ගැන පොඩි ඉඟියක් මම ඔයාලට දෙන්නම්. ඒත් එක්කම ඔයාලා මේක කරලා බලන්න ඊගා වීඩියෝ එක මම දාන්න කලින්. ඒක තමයි අපි ඊගාවට කතා කරන මාතෘකාවක්. අපි කොහොමද මේ සංඛ්‍යා දෙකක් දාලා එකතුව අරගන්නේ? ඒ සංඛ්‍යා දෙකේ ගුණිතය අරගන්නේ? බෙදීම අඩු කිරීම වගේ උත්තර ගන්න. ඒත් එක්ක මේ සංඛ්‍යා දෙකේ ඇවරේජ් එක නැත්නම් සාමාන්‍ය අගය ලබා ගන්න කියලා. ඉතින් ඔයාලා ඒ දේ කරන්න පුළුවන් නම් උත්සාහ කරන්න. අපි මූලිකව බලමු. ඔයාලා ප්‍රෝග්‍රෑම් එකක් හදන්න පුළුවන් නම් සංඛ්‍යා දෙකක එකතුව ලබා ගන්න. මම ඊළඟ වීඩියෝ එකේ බලාපොරොත්තු වෙනවා ඒ සම්බන්ධව ඔයාලට කියලා දෙන්න. එහෙමනම් අද දවසේ පාඩම මම සමගන්න උත්සාහ කරන්නේ. ඉතින් අද දේ හොඳට කරගන්න මේ පාඩම. ඒ වගේමයි ප්‍රශ්නයක් આવොත් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න ආන්නේ ප්‍රශ්නේ. ඒකත් එක්කම ඔයාලා මේ වීඩියෝ එක බැලුවොත් අනිවාර්යෙන් හැමෝම වගේ කමෙන්ට් එකක් දාන්න. මට හිතා ගන්න පුළුවන් ඊගා වීඩියෝ කොහොමද අපි වෙනස් කරලා හදාගන්නේ කියලා. ඒත් එක්ක මේක ෂෙයා කරන්න. මේ කාලේ ගොඩක් කරලා ගත්තේ මේ දවස්වල 11 ශ්‍රේණියේ දරුවන්ට විශේෂයෙන් මේක ගත්තේ. මේ පාඩම තමයි පාසල ගොඩක් වෙලාවට සාකච්ඡා කළ යුතු පාඩම බවට පත් කරලා තියෙන්නේ. හරි එහෙමනම් අපි ඊළඟ වීඩියෝ හම්බෙමු. මෙතෙක් ඔබට සුබ දවසක්.